Hi everyone, welcome to English A to Z with Sumi in the channel. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ simple present tense වාක්‍යයක් කොහොමද ගොඩනගන්නේ කියලා. මම ගිය වතාවේ simple present tense වාක්‍යයකට three persons වලට verb එකක් සරලව සම්බන්ධ කරගන්න විදිහ කියලා දුන්නා. අද simple present tense වාක්‍ය අද ඉඳලා කොහොමද ගොඩනගන්නේ කියලා පැහැදිලි කරලා දෙනවා. ඔයගොල්ලන්ට ගොඩක් ගැටලු තියෙන තැන් මේකෙන් විසඳ ගන්න පුළුවන්. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ දිනචර්යාව කොහොමද විස්තර කරන්න කියලා. ඔයගොල්ලෝගේ වරද්දන තැන් අද මොනවද කියන එක බලා ගන්න පුළුවන්. පාඩමේදී අපි විස්තර කතා කරමු. දැන් පාඩමට යමු. අපේ channel එක subscribe කරලා අනිත් අයටත් බලන්න මේක share කරන්න. මුලින්ම simple present tense. simple present tense කියන්නේ සරල වර්තමාන කාලයට. මම ඔයගොල්ලන්ට කියලා දුන්නා සරල වර්තමාන කාලය කියන්නේ මොකක්ද කියලා. සරල වර්තමාන කාලයෙන් තමයි දිනචර්යාව විස්තර කරන්නේ. සාමාන්‍ය සිදුවීම්, එදිනදා සිදුවීම් විස්තර කරන්නේ මේ simple present tense වලින්. daily routine එක තමන්ගේ දිනචර්යාවත් විස්තර කරන්නේ simple present tense වලින්. ඒ සඳහා මම සූත්‍රයක් ඔයගොල්ලන්ට අරගෙන ඇවිදින්න තියෙනවා. බය නැතුව ඔයගොල්ලන්ට මේ සූත්‍රයට ඉංග්‍රීසි වචන ආදේශ කරලා වාක්‍යයක් ගොඩනගා ගන්න පුළුවන්. මුලින්ම S අකුරෙන් subject three persons වලින් ඔයගොල්ලෝ ක්‍රියාව කරන්නේ කර්තෘ කෙනෙක් තෝරගන්න ඕන. දෙවෙනියට verb එක. verb එක තියන්න ඕන base form එකෙන් හොඳට මතක තියාගන්න. උදාහරණයක් විදිහට go කියන වචනය ගත්තොත් ඒක going කියලාවත් gone කියලාවත් වෙනස් ආකාරයකට ඒක පෙරලෙන්න බෑ. ඒක මූලික ස්වරූපයෙන් go කියලාම තියෙන්න ඕන. ඊළඟට preposition එක නිපාත පදය. නිපාත පදයක් තියෙන ඒවට නිපාත පදය දාන්නත් මතක තියාගන්න. ඊළඟට object එක කර්ම පදය. ඊළඟට time එක කාලය. කාලයේ විදිහට දවසේ යම් අවස්ථාවක් එහෙමත් නැත්නම් මාසයක් සතියක් දවසක් වසරක් මේ වගේ දෙයක් යොදා ගන්න පුළුවන්. මේ කාලය යොදා ගන්නකොට වාක්‍ය අන්තිමට යොදා ගන්නත් පුළුවන්. සමහර වාක්‍ය අලංකාරත්වයේ පිණිසත් වාක්‍යයෙහි ගැළපීම පිණිසත් මුලට යොදා ගන්න ඕන අවස්ථාවක් තියෙනවා. අපි ඒ පිළිබඳව ඉදිරියට කතා කරමු. අද මතක තියාගන්න මේ සූත්‍රයට අනුව බය නැතුව ඉංග්‍රීසි වචන ආදේශ කරලා ඔයගොල්ලන්ටම වචන ගොඩනගා ගන්න හුරු වෙන්න පුළුවන්. wake up versus get up. wake up සහ get up කියන්නේ මොකක්ද? මුලින්ම wake up ගැන කතා කරමු. wake up, stop sleeping and open your eyes. නින්ද නවත්තලා ඇස් දෙක ඇරීම. කෙටියෙන්ම කියනවා නම් wake up කියන්නේ අවදි වීම කියන අර්ථය. ඒ නිසා wake up get up කියන වචන දෙක පටල ගන්න එපා. wake up කියන්නේ අවදි වීම. ඊළඟට අපි බලමු subject verb preposition time වලට අනුව කොහොමද මේ වාක්‍ය ගොඩනගන්නේ කියලා. මෙතන object form එක යොදාගෙන නැහැ. everyday යන මේ time එක මම මුලින් කිව්වා. time එක මුලට හෝ අගට යොදා ගන්න පුළුවන්. ඒ ආකාරයට මේක වෙනස් කරලා තියෙනවා. I wake up at 5 o'clock in the morning. මම උදේට අවදි වෙන්නේ 5ට. ඒ වගේම three persons වලට අනුව කොහොමද මේක යොදාගන්නේ කියලාත් ඔයගොල්ලන්ට පෙන්වලා දීලා තියෙනවා. මේ පිළිබඳව වීඩියෝ එක පෝස්ට් කරලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟට get up. Get out of the bed, stand up. Get up කියන්නේ ඇඳෙන් බිමට බහින එක. එහෙමත් නැත්නම් නැගී සිටින එකට. නැගිටිනවට ඇඳෙන් බිමට බහිනවට තමයි get up කියලා කියන්නේ. දැන් ඔයගොල්ලන්ට පැහැදිලිනේ wake up and get up කියන දෙකේ වෙනස. අපි දැන් සූත්‍රයට ආදේශ කරමු. I get up at 6 o'clock in the morning. I get up at 5:30 a.m. Every day I get up at 5:30 a.m. I usually get up at 5:30 a.m. ඇත්තටම නැගිටින අවදි වෙන වෙලාවෙන් පස්සේ විනාඩි කිහිපයකට පස්සේ නැගිටින්න පුළුවන්. මම මෙතන වාක්‍ය ක්‍රම කිහිපයක් ඔයගොල්ලන්ට පැහැදිලි වීමට පෙන්වලා දීලා තියෙනවා. සූත්‍රයට අනුව subject එක I, get up, verb එක at, preposition එක time එකට every day, usually, 6 o'clock, 5:30 ඒ විදිහට යොදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි everyday යන වචන මුලටත් අගටත් සුදුසු ලෙස යොදා ගන්නට පුළුවන්. තව දුරටත් three persons වලට අනුව get up යන verb එක යොදා ගන්න ආකාරය මම පැහැදිලි කරලා තියෙනවා. ඒකත් වීඩියෝ එක නවත්තලා බලා ගන්න පුළුවන්. නැවතත් මතක තියාගන්න wake up කියන්නේ අවදි වෙනවට, get up කියන්නේ නැගිටිනවට. I usually wake up at 5 a.m. on weekdays. මම සුපුරුදු පරිදි උදෑසන 5ට සතියේ දවස්වල අවදි වෙමි.
Then I stay in bed for some time and I get up around 5:30 a.m. ඊට පස්සේ මම ටික වෙලාවක් ඇඳේ ඉඳලා 5:30ට විතර නැගිටිනවා. මෙතන විතර යන අර්ථය ගන්න around යන වචනය දාලා තියෙනවා. දැන් පැහැදිලි. I brush my teeth. මම මගේ දත් මදිනවා. ඒ වගේම subject එකයි verb එක brush, object එක my teeth. ඒ වගේම three persons වලට අනුව යෙදෙන ආකාරයක් දක්වලා තියෙනවා. Then I take a shower. ඊට පස්සේ මම නානවා. After taking a shower, I have my breakfast. නෑමෙන් පසු මම මගේ උදෑසන ආහාරය ගන්නවා. මෙතන I take a shower කිව්වත් I have a shower කිව්වත් දෙකම එකම අර්ථය එන්නේ have හෝ take හෝ ඔබට යොදා ගන්න පුළුවන් සුදුසු පරිදි. ඒ වගේම I eat breakfast කියනවට වඩා have breakfast කියන එක බොහොම අලංකාරවත්. මොකද මම breakfast එක කනවා කියනවට වඩා මම breakfast එක ගන්නවා කියන එක බොහොම අලංකාරවත් වාක්‍යයක්. I walk to the bus stop at 8 am and catch the bus. මම බස් නැවතුම් පොළට 8ට ගිහින් බස් එකට ගොඩ වෙනවා. catch the bus කියන්නේ බස් එකට ගොඩ වෙනවා යන අර්ථය. Our school starts at 8:30 am and ends at 1:30 pm. මෙතන start සහ end පද දෙක third person singular form එකෙන් school යන පදේ වැටෙන නිසා start සහ ends යනුවෙන් තබා තිබෙනවා. Again I catch the bus at 1:45 pm. නැවතත් මම 1:45ට බසයට ගොඩ වෙනවා. මම නැවතත් ඔයාලට මතක් කරනවා මේවා three persons වලට දාලා සූත්‍රයට ගලපලා හොඳට හුරු වෙන්න කියලා. I get off the bus and come back home around at 2:30 pm. මම බසයෙන් බැස ආපසු 2:30ට පමණ ගෙදර එමි. මෙහි get off කියන්නේ බසයෙන් බහිනවා යන අර්ථයට. After the coming home I go to washroom and freshen up. ගෙදර ආවට පස්සේ මම නාන කාමරයට ගිහිල්ලා fresh වෙනවා. මෙතන freshen up කියලා කියන්නේ පොඩ්ඩක් ඇඟපත හොදගෙන ඇඳුම් ටිකක් change කරගන්නවා, මාරු කරගන්නවා. අන්න ඒකට තමයි freshen up කියලා කියන්නේ. Then I have my lunch. ඊට පස්සේ මම මගේ දිවා ආහාරය ගන්නවා. eat my lunch කියන්න එපා, have my lunch කියන්න. ඒක ගොඩක් අලංකාරවත් වාක්‍ය. After the lunch I play with my friends for hour. දිවා ආහාරයෙන් පසු මම පැයක් යහළුවන් සමග සෙල්ලම් කරමි. Then I have some snacks in the evening. ඊට පස්සේ මම හවසට මොනවා හරි කාලා මොනවා හරි බොනවා. ඇත්තටම ඔයගොල්ලෝ මේ වෙනකන් අහලා තිබ්බද breakfast lunch dinner වලට අමතරව උදේටයි හවසටයි තේ එකක් හරි ටී එකක් හරි බීලා මොනවා හරි කනවට කියන්නේ මොකක්ද කියලා. ඇත්තටම ඒකට කියන්නේ snacks කියලා. හොඳට මතක තියාගන්න. උදේ එකට morning snack, හවස එකට evening snack. After the snack I do my homework for 2 hours. snack එකෙන් පසුව මම පාසල් වැඩ කටයුතු කරනවා. පාසල් වැඩ කටයුතු වලට homework කියලා කියනවා. ගේ දොර උයන පිහින අතුගාන වැඩ කටයුතු වලට housework කියනවා මතක තියාගන්න. After the homework I spend time watching teledramas, listening to music, etc. රූපවාහිනී නරඹනවට කියන්නේ watch කියලා. see හෝ look හෝ නෙමේ watch කියලා කියන්නේ. I have dinner at around 9 pm. මම රාත්‍රී 9ට විතර රාත්‍රී ආහාරය ගන්නවා. After that I study my other books. ඉන්පසුව මම මගේ අනෙකුත් පොත්පත්වල වැඩ කටයුතු කරමි. Finally I go to bed at 10:30 pm. අන්තිමට මම රාත්‍රී 10ට නිදා ගන්නවා. මෙතන නිදා ගන්නවට කියන්නේ go to bed කියලා මතක තියාගන්න. නිදා ගන්නවට කියන්නේ go to bed කියලා රාත්‍රියේදී. එහෙමනම් මං හිතනවා ඔයගොල්ලන්ට මේ පාඩමෙන් විශේෂ දේවල් ඉගෙන ගන්න ලැබුණා කියලා. ආයෙත් මම සුවිශේෂී පාඩමක් ඔයගොල්ලන්ට අරගෙන එනවා ළඟදිම. මතක් කරලා channel එක subscribe කරලා අදහස් comment කරලා අනිත් අයටත් බලන්න share කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. එහෙමනම් see you in the next video.